වයසක වුණත් අපි කවුරුත් කැමති නෑනේ අපේ මේ වයස තියෙනවට වඩා වැඩියෙන් පෙන්නනවට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ අපි කරන පොඩි පොඩි ස්ටයිලින් මිස්ටේක්ස් මොනවාද කියලා මේ අපේ වයස තියෙනවට වඩා වැඩියෙන් අපිට පෙන්නන. පළවෙනි කාරණේ තමයි උඩින් ඉඳන් පල්ලෙහාටම තනි කළු පාට අඳින එක. ඉතින් මේ කළු පාට කියන්නේ හරිම එලිගන්ට් කලර් එකක්. ඒ වගේම කළු පාට අඳිද්දී ඔයාව ස්ලිම් කරලා ලස්සනට කෙට්ටු කරලා පෙන්වන්න පුළුවන් කමකුත් තියෙනවා. ඒ වගේම කළු පාට කියන්නේ අපිට ඕනම ඔකේෂන් එකකට අඳින්න පුළුවන් කලර් එකක්. නමුත් ඔයා තනි කළු උඩින් ඉඳන් පල්ලෙහාට අඳින එකෙන් වැළකෙනවා නම් හොඳයි. විශේෂයෙන්ම ඔයා ගොඩක් පැහැපත් කෙනෙක් නම්. මොකද අපි වයසට යද්දී අපේ මුණේ wrinkles, මුණේ රැලි වැටීම්, under eye darkness වගේ දේවල් ඇති වෙද්දී ඔයා තනි කළු පාට එකෙන් බලන කෙනෙක්ට ඉතාමත් පැහැදිලිව මේ ඔයාගේ wrinkles රැලි වැටීම් වගේ දේවල් පේන්න පුළුවන්. ඉතින් ඔයා තනි කළු පාට අඳිනවා නම් ඔයාට පුළුවන් ඒක ඔයාගේ මූණෙන් ටිකක් ඈත් කරලා අඳින්න. ඔයාට පුළුවන් කර කපපු ඇඳුම් වලට යන්න. උදාහරණයක් විදිහට ඔයාට පුළුවන් මේ V neckline, U neckline, එහෙම නැත්නම් off shoulders වගේ square headed thin necklines වගේ වලට යන්න. තව ක්‍රමයක් තමයි ඔයාලට පුළුවන් මේ බ්‍රයිට් කලර් ඇක්සසරිස් පාවිච්චි කරන්න. ඉතින් ඔයා තනි කළු අවුට්ෆිට් එකක් අඳිනවා නම් ඔයාලට පුළුවන් හොඳ බ්‍රයිට් කලර් ජුවලරිස් ඔයාගේ අවුට්ෆිට් එකත් එක්ක පාවිච්චි කරන්න. නෙක්ලසස් වෙන්න පුළුවන්, ඉයරින්ග්ස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම බෙල්ට්ස් ඔයාලට පුළුවන් හොඳ බ්‍රයිට් කලර් බෙල්ට්ස් පාවිච්චි කරන්න. ඔයාගේ ෂූස් වෙන්න පුළුවන්, හෑන්ඩ් බෑග්ස් වෙන්න පුළුවන්. ඉතින් ඔය මේ බ්‍රයිට් කලර්ස් ඇක්සසරිස් පාවිච්චි කරන එකෙන් බලන කෙනාට එකපාරටම හැයන්නේ අර බ්‍රයිට් කලර් ඇක්සසරිස් වලට. දෙවෙනි කාරණේ තමයි ගොඩක් ඇක්සසරිස් ඔයාගේ අවුට්ෆිට් එකත් එක්ක පාවිච්චි කරන එක. ඉතින් ඔයාලා මේ කතාවක් අහලා ඇති. ඔයා එළියට යන්න කලින් කොහරි ගමනක් යන්න කලින් කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා ඔයා දිහා බලලා ඔයාගේ මේ අවුට්ෆිට් එකෙන් මොකක් හරි එක ඇක්සසරි එකක් අයින් කරන්න කියලා. ජුවලරිස් වෙන්නත් පුළුවන්. ඉතින් ඒකෙන් කියවෙන්නේ ඕනවට වඩා ඇක්සසරිස් ඔයාගේ අවුට්ෆිට් එකත් එක්ක පාවිච්චි කරන්න එපා කියන එක. ඉතින් සිම්පල් විදිහට ඔයාගේ ජුවලරිස් පාවිච්චි කරන්න. ඒකෙන් ඔයාට හරියම එලිගන්ට් ලුක් එකකට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ ජුවලරිස් සෙට්ස් විදිහට පාවිච්චි කරනවා නම් ඒක ඇත්තටම දැන් ටිකක් අවුට්ඩේටඩ්. ඔයාගේ නෙක්ලස් එක, ඔයාගේ ඉයරින්ග්ස්, ඒ වගේම ඔයාගේ අතට බ්‍රේස්ලට් එකක් හරි බෑන්ගල් එකක් හරි වගේ දානවා නම් දැන් ගොඩක් අය මේ එකම පැටර්න් එකෙන් එකම ස්ටයිල් එකකින් තියෙන හෙවි ජුවලරිස් වලට යනවනේ. ඉතින් අන්න ඒ දේවල් පොඩ්ඩක් දැන් අවුට්ඩේටඩ්. ඔයාලට පුළුවන් නම් ඒ වගේ ස්ටයිල්ස් වලින් වැළකෙනවා නම් වඩාත් හොඳයි. තුන්වෙනි කාරණේ තමයි වැරදි සයිස් බ්‍රා එක අඳින එක. ඉතින් මේ වැරදි බ්‍රා එකකට පුළුවන් ඔයාව ටිකක් මිටි කරලා පෙන්නන්නත්. ඒ වගේම ඔයාගේ ශරීරයේ ටිකක් බර තියනවා කියලා පෙන්නන්නත් වගේම ඔයාව ටිකක් වයස පාට කරලා පෙන්නන්නත්. ඉතින් ඔයාගේ බ්‍රා එකේ ගාංචුව තියෙන ඕන ලූස්ම හූක් එකේ ඒකට හරියන්න තමයි ඔයාගේ බ්‍රා පාටිය, බ්‍රා ස්ට්‍රැප් එක හදාගන්න ඕනේ. බ්‍රා එක දිගින් දිගටම අඳිද්දී ස්ට්‍රෙච් වෙද්දී තමයි ඔයා ඊළඟ හූක් එකට දාගන්න ඕන වගේම ඔයාගේ අන්තිම හූක් එකට ගාංචුව දාද්දී තමයි ඔයා දැනගන්නේ ඔයාට අලුත් බ්‍රා එකකට යන්න කාලේ හරි කියලා. ඉතින් ඔයාගේ බ්‍රා එකේ කප් එක ස්මෝල් නම් ඔයාගේ බ්‍රෙස්ට් එක එළියට පැනලා වගේ පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාගේ බ්‍රා එක බෑක් එකෙන් ටයිට් නම් ඔයාලා දැකලා ඇති ස්කින් එක මෙන්න මේ හරියෙන් එළියට පැනලා වගේ පෙන්නනවා. ඒ වගේම ඔයාගේ බ්‍රා එකේ පටිය මෙන්න මේ හරියෙන් හිරයි නම් ඒ ඔයාව ඒකෙන් කුඩු කරලා පෙන්වන්න පුළුවන් කමකුත් තියෙනවා. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඔයාගේ ඉරියව්වෙන්, ඔයාගේ පොස්චර් එකෙන් අනිවාර්යයෙන් මේක පෙන්නනවා. ඔයාගේ බර වැඩි වෙද්දී, ඔයාගේ බර අඩු වෙද්දී, ඒ වගේම ඔයා ප්‍රෙග්නන්ට් වුණාමත් ඔයාගේ බ්‍රෙස්ට් එකේ සයිස් එක වෙනස් වෙනවා. ඉතින් ඒකට හරියන්න ඔයාගේ බ්‍රා එක ඇඩ්ජස්ට් කරන්නත් මතක තියාගන්න වගේම හරිනම් රෙකමන්ඩ් කරන්නේ මාස 8ක් 9ක් වගේ යද්දී අලුත් බ්‍රා එකකට යන්න කියලා. ඊළඟ කාරණේ තමයි ඔයාගේ සයිස් එකට වඩා ලොකු සයිස් එකකින් තියෙන ඇඳුම් අඳින එක. ඉතින් ඔයාගේ ශරීරයේ ටිකක් බර වැඩි වෙද්දී ඔයාට සමහර වෙලට හිතලා ඇති මේ ඕවර් සයිස් විදිහට අඳින එකෙන් ඒක බර වහගන්න පුළුවන් කමක් තියෙනවා කියලා. ඇත්තටම ඒකේ අනිත් පැත්ත තමයි වෙන්නේ. මොකද ඔයා ඕවර් සයිස් විදිහට අඳින එකෙන් ඔයාගේ ශරීරයේ අනවශ්‍ය තැන් වලට ඔයා වොලියුම් එකක් දෙනවා. ඉතින් මේක නිසා ඔයා තව ටිකක් ඔයාගේ ශරීරයේ බර ගතියක්, මහත ගතියක් පෙන්වන්න පුළුවන්. ඉතින් මේ බොක්සි ටයිප් විදිහේ ඇඳුම් අඳින්න නැතුව, ඕවර් සයිස් විදිහට අඳින්නේ නැතුව ඔයාගේ ශරීරයේ සයිස් එකට ගැලපෙන විදිහට අඳින්න. ඊළඟ කාරණේ මේ ගොඩක් දිග ස්කර්ට් අඳින එක. ඉතින් අපේ වයස ටිකක් වැඩි වෙද්දී අපි මේ දිගටම අඳින්න ඕනේ කියලා එකක් නැහැනේ. ඔයා ගොඩක් දිග ස්කර්ට් එකක් අඳින එකෙන් වෙන්නේ ඔයාගේ පල්ලෙහා කොටස ටිකක් විශාල කරලා පෙන්වන්න පුළුවන්. ඒකෙන් ලොකු වොලියුම් එකක් ඔයාගේ පල්ලෙහා කොටසට එනවා. ඉතින් ඔයාට කොයි වගේ දිගකට ස්කර්ට් ඇඳුම්ද ගොඩක්ම ලස්සන කියලා බලන්න ඔයාට ක්‍රමයක් තියෙනවා. ඔයාට පුළුවන් කණ්ණාඩිය ඉස්සරහට ගිහිල්ලා ඔයාගේ මේ දණි හරිය බලන්න. ඔයාගේ නී ඒරියා එකේදී පොඩ්ඩක් කෙට්ටුවට වගේ පේන්නේ ඔයාට කොයි හරියද? දණිහෙන් උඩද, දණිහෙන් පල්ලෙහාද, එහෙම නැත්නම් දණිහ මැද වගේද? අන්න ඒ හරියෙන් තමයි ඔයාගේ ස්කර්ට් එක ඉවර වෙන්න ඕනේ.
හැබැයි ඉතින් ඔය ටිකක් ඒ වගේ කොටට අඳින්න අකමැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මිඩි ස්කර්ට් වලට යන්න. කාෆ් ඒරියා එකකින් වගේ ඉවර වෙන ස්කර්ට් ගොඩක්ම හොඳයි. ඊළඟ කාරණේ තමයි අපේ මූණට හරියට ගැලපෙන්නේ නැති අයි ග්ලාසස් අඳින එක. ඉතින් අපි සන්ග්ලාසස් වගේ ගන්න ගියොත් නම් ගොඩක් වෙලාවට ඒක ගැන හිතනවා මේක මේ අලුත්ම ට්‍රෙන්ඩ් එකේ තියෙන සන්ග්ලාසස්ද වගේ දේවල් ගැන. නමුත් අපි අයි ග්ලාසස් ගන්න ගියොත් එහෙම ගොඩක් වෙලාවට ඒක ගැන හරියට ගොඩක් දුරට හිතන්නේ නැහැ. ඉතින් අපි සන්ග්ලාසස් ගත්තත් අයි ග්ලාසස් ගත්තත් ඒක අපේ මූණේ නැචරල් ෂේප් එකට ගැලපෙන විදිහට තමයි අපි තෝරලා ගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි ඔයා දාන මේ ග්ලාසස් ඔයාගේ මූණේ නැචරල් ෂේප් එකට ගැලපෙනවද කියන එක වගේම ඔයාගේ ෆ්‍රේම් එක ඔයාගේ ස්කින් ටෝන් එකට ගැලපෙනවද කියන එක ගැනත් කල්පනාකාරී වෙන්න. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති වුණා නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. අපි මේ වගේ කතා බහකින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.